හුඟක් දුර බැහැර ඉඳන් උදේම නැගිටලා සමහර විට අපිටත් කලින් ආපු හැමෝම ආයත් ආදරෙන් ගෞරවයෙන් පිළිගන්නවා. දැන් මේ අපි eRHMIS පුහුණු වැඩසටහන් වල workshop වල user training workshops වල අන්තිම දෙක ලංකාවේ RDH areas 28ක් තියෙනවා. මේ 27 හෙට 28 එතනින් ඉවරයි. එහෙම අන්තිමට හම්බන්තොටට ආවත් නෙමෙයි අපි ඇත්තටම මුලින් හම්බන්තොටට එන්න හිටියේ. ඊයේ පෙරේද පොළොන්නරුවට ගියේ. මුලින්ම අපි පද්ධතිය ගැන දැනගන්න කලින් අපි පොඩි හැඳින්වීමක් ලබා ගමු. මොකද්ද මේ කියන්නේ? දැන් මේ වෙනකොට අපේ විශේෂඥ වෛද්‍යතුමිය කියපු කාරණා වලින් හැමෝටම තේරෙන්න ඕන මෙච්චර කල් මේ කොළ පුරවලා මහා යුද්ධයක් කරලා හදපු 509 ඔය යුද්ධ නැති වෙන්න යනවා. තව දුරටත් මාස්ටර් ෂීට් හැදිලි 509 හැදිලි කොපි කිරිලි නැහැ. ඒ වෙනුවට ඉලෙක්ට්‍රොනික සිස්ටම් එකක් එන්න යනවා. ඔකනේ ඔය සරල කතාව. දැන් ඔය මොකද්ද වෙන්නේ? සමහරවිට නම් ගානක් කරලා සමහරවිට hina යනවා කියනකොට ඒ දැනෙන විදිය අනුව අපි මුලින්ම මේක මොකද්ද කියලා පොඩි අදහසක් ලබා ගමු. eRHMIS එක ගැන කතා කරන්න කලින් ඕගොල්ලෝ හැමෝම දන්න eRHMIS. eRHMIS කියන්නේ Reproductive Health Management Information System. මේ නමේ ටිකක් නුහුරු වුණාට සමහර විට මේ කියන්නේ ඕගොල්ලෝ දත්ත පුරවලා අපිට ජාතික මට්ටමට එවන්න පාවිච්චි කරන සියලුම ෆෝම්ස් වල එකතුව මේ. දැනට ඕගොල්ලෝ යම් දත්තයක් යම් කොලයක පුරලා එවනවාද අපිට ඒ සියලුම ඒවා අයිති වෙන්නේ මේ පද්ධතියට. දල වශයෙන් ෆෝම්ස් 30ක් විතර තියෙනවා. මේ එවන දත්ත වලින් තමයි අපි අවසානයේදී රටේ ජාතික සෞඛ්‍ය දර්ශකයන් හදාගන්නේ. දැන් ඕගොල්ලෝ පුරවලා එවන ඉලක්කම බොහොම සරල දෙයක් වුණාට අන්තිමේදී ජාත්‍යන්තරයට ගිහින් අපි රටේ මෙන්න මේ සෞඛ්‍ය දර්ශකයේ අහවල් එක අහවල් තරමයි කියන්නේ මේ වයින් තමයි. අපි බොහොම ආඩම්බරෙන් කියන කාරණයක් අපේ ශ්‍රී ලංකාවේ සෞඛ්‍ය තොරතුරු පද්ධතිය මේ දැනට පවතින එක අපේ කලාපයේ තියෙන එවැනි වූ සෞඛ්‍ය තොරතුරු පද්ධතීන්ගෙන් වඩාත්ම හොඳ තත්වයේ පවතින එකක්. කලාපයේ විතරක් නෙවෙයි ලෝකයේ බැලුවත් ඒක ඉතාමත්ම හොඳ තැනක තියෙනවා. සහ මැඩම් සඳහන් කරවාගේ මේක දවසකින් දෙකකින් එක රැයෙන් එළි වෙනකොට හැදුණු දෙයක් නෙවෙයි. අවුරුදු 30කට වැඩි කාලයක් නොයෙකුත් දෙනාගේ කැපවීම දහඩිය මහන්සිය තුලින් එළි දැකපු දෙයක්. දැන් අපි විශ්වාස කරන විදිහට paper based system එකක් නැත්නම් කොළවල දත්ත එකතු කරන සිස්ටම් එකක් විදියට මේක යන්න පුළුවන් උපරිම දුර ගිහිල්ලා තියෙනවා. දැන් මේක paper based system එකක් විදියට ඒකේ උපරිම තලයට ළඟා වෙලා තියෙනවා. paper based system එකක් විදියට මේක තව දුරටත් දියුණු කිරීමේ ලොකු අවකාශයක් අපි දකින්නේ නැහැ. ඒ අතරෙම අපි සිහි තබා ගත යුතු කාරණයක් තමයි අද මේ 21 වෙනි සියවසේ 2017 මේ තරම් හැම ක්ෂේත්‍රයක්ම තොරතුරු තාක්ෂණ විප්ලවයේ ප්‍රයෝජන භුක්ති විඳිද්දී අපේ ඉන්ෆර්මේෂන් සිස්ටම් එක තවමත් අපි paper based සිස්ටම් එකක් විදියටයි පවත්වාගෙන යන්නේ. එතකොට ඊළඟට එන ප්‍රශ්නය තමයි මේක paper based සිස්ටම් එකක් විදියට පවත්වාගෙන යෑම ප්‍රශ්නයක්ද ගැටලුවක්ද? දැන් මෙතනදී මම කියලා යන්නම්. දැන් අපි ඔබට දැනුම් දුන් විදියටම මේක දේශන මාලාවක් නොවේ. මේක වැඩමුළුවක්. මොකක්ද ඔය දෙකේ වෙනස? දේශනයක් නම් දේශකයා මොනවා හරි කියනවා. අපි ඉඩක් තිබුණොත් අහන් ඉන්නවා නැත්නම් නිදා ගන්නවා.
එහෙමනේ. වැඩමුළුවක් කියන්නේ යම් අරමුණක් සඳහා අපි එකතු වෙලා ඉන්නවා. වැඩමුළුව ඉවර වුණාම ඒ වැඩමුළුවේ අරමුණු ටික ළඟා කරගෙන තියෙන්න උවමනයි. දේශනයක තියෙන්නේ unidirectional communication, එක පැත්තකටයි අදහස් ගලන්නේ. වැඩමුළුවක දෙපැත්තටම අදහස් ගලිය යුතුයි, bidirectional communication. එතකොට අපි ආරාධනා කරනවා මේ අපේ මුළු වැඩමුළුව පුරාම අපි කියන දේවල් ගැන අපහැදිලි තැනක්, විවේචනයක්, යෝජනාවක්, අදහසක් ඕනම දෙයක් තියෙනවා නම් අපිට ඒ වෙලාවෙම අපිත් එක්ක කතා කරන්න. මේ අපි දන්න අයනේ ඉන්නේ හැමෝම. අද පොඩි ගෲප් එකක්. අද MOH 12යි. එතකොට අපි හැමෝම දැන් අපි විතරක් සමහර විට පොඩ්ඩක් නුහුරු වෙන්න පුළුවන්. එහෙමත් හිතන්න එපා. අපි මේ හැමෝම දකින්න කට්ටිය. ඒකින්ද අපි ඕන වෙලාවක අපේ අදහස් ප්‍රකාශ කරන්න ඉඩ තියෙනවා. right. එතකොට දැන් අපේ ප්‍රශ්නය තමයි paper based system එකක් විදියට මේ eRHMIS එක manage කිරීමේ ගැටලු තියෙනවද? මේ ප්‍රශ්නේ ඇත්තට තේරෙන්නේ නැත්නම් සංකීර්ණ වැඩි නම් අපි ඔක සරල කරගමු. eRHMIS එකේ තියෙන කොම forms ටික ඔලුවට දාගන්න නැතුව අපි හිතමු අපිට හැමදාම මේ කරදරයක් වෙලා තියෙන 509 ගැන. තව තියෙනවා eRHMIS 509 ගැන විතරක් හිතමු. එතකොට eRHMIS එක කියන වෙනුවට 509 විතරක් ආදේශ කරොත් මේ කරගෙන යන ක්‍රියාවලියේ මේ 509 හදන ක්‍රියාවලියේ ගැටලු මුකුත් තියනවද? අවුද නැද්ද? තියෙනවා. ගැටලු තියෙන අය අත උස්සම බලන්න ගැටලු තියෙනවනම් very good. ගැටලු කිසි දෙයක් නැහැ, වැඩේ ෂෝක් එකට යනවා. නිදාගෙන ඉන්න අය අත උස්සන්න බලන්න. එතන අනිත් අය කොහොමද? හරි. ගැටලු තියෙනවා. තියෙනවා නම් මොනවද මේ ගැටලු? මාස්ටර් ෂීට් එකක් හදලා තමයි 509 හදන්න ඕන. මේ වැඩේ මහා අමාරුයි. මට තව ටිකක් පැහැදිලිව කවුරු හරි ඇයි අමාරුයි කියන්නේ? ගොඩක් ගන්න තියෙනවා, ගොඩක් වැඩ තියෙනවා. හරි. ඒකට ගොඩක් වෙලාව යනවා. right. පිළිගන්නවා. work load එක ගොඩක් වැඩ තියෙනවා සහ time consumption එක ගොඩක් වෙලාව යනවා. පිළිගන්නවා. වෙන මේක මාස්ටර් ෂීට් එකට අරන් කොපි කිරීමේදී වැරදි වෙන්න පුළුවන්. ඒවායේ තීරු එකතු කිරීමේදී වැරදි වෙන්න පුළුවන්. ඒවායේ 509ට ගද්දී ආයේ වැරදි වෙන්න පුළුවන්. එතන එකතු කරද්දී තව වැරදි වෙන්න පුළුවන්. ඒක 509ක් හදාගෙන අනිත් ඒවාට කොපි කරද්දී ආයේ වැරදි වෙන්න පුළුවන්. වැරදි වෙන්න පුළුවන් තැන් ගොඩයි. මේකේ නිවැරදි බව, නිර්වද්‍යතාවය, accuracy තව ප්‍රශ්නයක්. සහ ඊට කලින් අපි සඳහන් කරලා තියෙන timeliness. මේකෙන් timeliness කියන එකෙන් හැදින්වෙන්නේ මේකේ අවශ්‍ය වෙලාවට මේක ලැබෙනවද කියන එක. ඒක ගැන පොඩි හැඳින්වීමක් කරොත් අපි මේ paper based system එකේ අපි යවන දත්ත වලින් ජාතික සෞඛ්‍ය දර්ශක හදනවා කියලා අපි දන්නවා දැනටම. මේ ජාතික සෞඛ්‍ය දර්ශක හදන්නේ මොකටද? මෙච්චර අමාරුවෙන් දත් එකතු කරලා යවලා ජාතික සෞඛ්‍ය දර්ශක හදන්නේ ඇයි? මොකද්ද මේවෙන් ගන්න ප්‍රයෝජනෙ? ඉදිරි කටයුතු සැලසුම් කරන්න, සෞඛ්‍ය සඳහා වූ ඉදිරි කටයුතු සැලසුම් කරන planning. very good. වෙන planning එකක්. තව policy making. ඒ කියන්නේ planning වලම කැලලක් නේ. ඔව්. ඉදිරියට සඳහා policies එහෙම නැත්නම් ප්‍රතිපත්ති සම්පාදනය. ඔව්. ඒකත් සැලසුම් කරන්නේ කැලලක්. වෙන surveillance. තව ඔව්. මේ surveillance කරන සහ මේ දැන් සිටින තත්වය ගැන අවබෝධයක් ලබා ගන්න. දැන් අපි perform කරන්නේ කොහොමද කියලා හොයාගන්න. මේකට අපි කියනවා monitoring. සහ කලින් අවුරුදු වල අපි බලාපොරොත්තු වෙච්ච තත්වයට පැමිණිලා තියෙනවද? අපි කලින් ගහපු plan හරි ගිහිලා තියෙනවද? පරණ දේවල් ටික හරි ගියාද කියලා බලන්න. evaluation. එතකොට සෞඛ්‍ය දර්ශක වල මූලික ප්‍රයෝජන තුනයි planning, monitoring, evaluation. දැන් අද වෙනකොට
ඕගොල්ලෝ යවපු දත්ත වලින් ලංකාවේ තියෙන ජාතික සෞඛ්‍ය දර්ශක තියෙන්නේ මොන අවුරුද්දටද? 2014ට නිල වශයෙන් තියෙනවා සහ 2015 දර්ශක නොනිල වශයෙන් ලබා ගන්න පුළුවනි. දැන් කාරණේ අද 2017 අප්‍රේල් මාසයේ ඉඳගෙන අපි ප්ලෑන් කරන්න ඕන මොන අවුරුද්දටද? 2018 සහ ඉදිරියට 2018 සහ ඉදිරියට ප්ලෑන් කරන්න පුළුවනිද අපිට 2014 දත්තත් එක්ක? අමාරුයි. සහ 2017 අද ඉඳගෙන අපි මොනිටර් කරන්න ඕන මොන අවුරුද්දද? මේ අවුරුද්ද 2017 මොනිටර් කරන්න පුළුවන්ද 2014 දත්ත වලින්? බෑ. සහ 2017 අද ඉඳගෙන අතීතය දිහා හැරිලා බලද්දී ඉවැලුවේට් කරන්න ඕන මොන අවුරුද්දද? 2016 15. ඒක කරන්න පුළුවන්ද 2014 දත්තත් එක්ක? ආයේ බෑ. දැන් මේක මේ කාගේවත් එයාගේ මෙයාගේ අතන මෙතන වැරද්දක් නෙවෙයි. මේ paper based system වල ලක්ෂණය කොහේදී හරි පරක්කු වෙන එක. ස්ටෙප් ගණනාවක් තියෙන හින්දා. ඒ නිසා මේ අපිට අවශ්‍ය දේ අවශ්‍ය වෙලාවට ලැබී යනවා. ඒ නිසා ඒ දෙයින් ගන්න පුළුවන් ප්‍රයෝජනෙ සීමා සහිත වෙනවා. ටයිම්ලිනස් ලොකු ප්‍රශ්නයක් එතකොට. පැහැදිලිද මම කියන දේ? එතකොට මේ කාරණා හින්දා අපි මෙච්චර මහන්සි වෙලා හදාගන්න ජාතික සෞඛ්‍ය දර්ශක වලින් ගන්න පුළුවන් සම්පූර්ණ ප්‍රයෝජනයම අඩු වෙලා යනවා. එහෙම නැත්නම් ඉෆෙක්ටිව්නස් එක අඩු වෙනවා. ඒ විතරක් නෙවෙයි අපි මේ සඳහා රටක් විදියට ජාතික ධනයෙන් මහා ගොඩක් සල්ලි වියදම් කරනවා මේ පද්ධතිය නඩත්තු කරන්න. ඕගොල්ලන්ට ඔය පුරවන්න එන කොළ ටික print කරන්න විතරක් අපි සෞඛ්‍ය අමාත්‍යාංශයේ වියදම් කරනවා printing වලට විතරක් අවුරුද්දකට ලක්ෂ 40කට වැඩි. සහ ඒක සෞඛ්‍ය අමාත්‍යාංශයේ ඉඳගෙන ෆැමිලි හෙල්ත් කියුරර් එකෙන් ඉඳන් ඕගොල්ලන්ගේ RD level එකට ට්‍රාන්ස්පෝර්ට් කරන්න තවත් ඒහා සමාන ගාණක්. ඊළඟ RD වලින් වියදම් කරන්න ඕන ඕගොල්ලන්ට MOH එකට එවන්න. ඔහොම ගත්තාම ලක්ෂ 100කට ආසන්න ගාණක් වියදම් වෙනවා මේකට කොළ ටිකට විතරක්. මේක පුරවන්න ගත වෙන වෙලාව මුදල්. මේව ඇනලයිස් කරන්න ගත වෙන වෙලාව මුදල්. එතකොට මේකට ලොකු මුදලක් ගත වෙනවා. මේවා තමයි ප්‍රශ්න. මේ අඩුපාඩු නැත්නම් මේ ප්‍රශ්න මේ සිස්ටම් එකේ තියෙනවා. අඩුපාඩුවක් ප්‍රශ්නයක් ගැටලුවක් තියෙනවා නම් ඒවා විසඳගත යුතුයි වෙනසක් සිදු විය යුතුයි. මේ සියලු අඩුපාඩු මගහරවා ගන්න අපි යෝජනා කරන විසඳුම දැනට තියෙන paper based system එක වෙනුවට electronic system එකකට යන එක. ඒ සඳහා අපි යෝජනා කරන පද්ධතිය තමයි eRHMIS Electronic Reproductive Health Management Information System. ඔයගොල්ලෝ දැනටමත් දන්නවා eRHMIS කියන්නේ මොකක්ද කියලා. ඒකට බොහොම සරල වෙනසක් වෙලා තියෙන්නේ. පොඩි සිම්පල් E අකුරක් විතරක් ඉස්සරහට ඇවිල්ලා Electronic Reproductive Health Management Information System එක බවට පත් වෙනවා. මේ කාරණේ පෞල් සෞඛ්‍ය කාර්යාංශය අපි විතරක් තනියෙන් කරන එකක් නෙවෙයි. මේ සඳහා අපිට සහයෝගය ලබා දෙනවා Health Informatics Society of Sri Lanka HIS සහ Post Graduate Institute of Medicine PGIM සහ පෞල් සෞඛ්‍ය කාර්යාංශයේ joint project එකක් කරන නැත්නම් collaborative project එකක් විදිහට තමයි මේ කාරණේ ඉදිරියට යන්නේ. ඊළඟට අපි බලමු මේ පද්ධතියෙන් නැත්නම් මේ eRHMIS එකෙන් අපි මොකද්ද බලාපොරොත්තු වෙන්නේ? මේකේ බලාපොරොත්තුව තමයි එක මට්ටමකදී පද්ධතියට දත්ත එකතු කරනවා. එතනින් එහාට සියලුම report හැදෙන ඒවා, indicators හදන ඒවා, graph charts හදන ඒවා සියලුම දේවල් පද්ධතිය විදිහින් automatically කරලා දෙන්න ඕන. ඔකනේ අපි බලාපොරොත්තු, ඔකනේ සිහිනය. අපි මේ පද්ධතියෙන් බලාපොරොත්තු වෙන්නේ ඒකයි. මෙච්චර කල් කරපු වැඩ බෑ. දැන් අපි කරන්නේ පද්ධතියට දත්ත ටික දෙන එක විතරයි. ඊටු ටික එයා කරගන්න ඕන. පද්ධතියට දත්ත දෙන්න නම් සුදුසුම තැන කොතනද? කොහේදීද පද්ධතියට දත්ත එකතු කරන්න වඩා සුදුසු? සාමාන්‍යයෙන් න්‍යායාත්මක වශයෙන් තියෙන එකක් විදියට
පද්ධතියකට data එකක් capture කරන්න ඕන නැත්නම් data එකක් ඇතුල් කරන්න ඕන. ඒ data එක ඉපද වෙන තැන නැත්නම් ඒ data එක generate වෙන තැන. ඒ data එක generate අපේ data එක generate වෙන්නේ කොහෙද? PHM ළඟ. එතකොට ideal situation එකේදී වඩාත්ම හොඳ විදිය නම් අපේ දත්ත ටික පෞල් සෞඛ්‍ය නිලධාරී මට්ටමේදී පද්ධතියට දාන්නේ. ලංකාවේ පෞල් සෞඛ්‍ය සේවා නිලධාරීන් ඉන්නවා 5000කට ටිකක් වැඩියෙන්. පෞල් සෞඛ්‍ය කලාප තියෙනවා, කොට්ටාශ තියෙනවා 6000 ගණන්. දැන් මුළු ලංකාවෙම මේ හැමෝටම එකපාර ට්‍රේනින් එක දෙන එක, එකපාර අවශ්‍ය යටිතල පහසුකම් ලබා දෙන එක සෑහෙන දුරට ප්‍රායෝගික කාරණයක් නෙවෙයි. ඒක ප්‍රායෝගිකව ටිකක් අපහසුයි. මුලින්ම පටන් ගැනීමේදී අපහසුයි. පස්සේ බෑ කියලා කියන්නේ නැහැ. ඒ නිසා අපි පළවෙනි අධ්‍යයනයේදී කල්පනා කරා නෑ අපි PHM level එකට යන්නේ නෑ phase 1 වලදී. අපි ඒ වෙනුවට MOH level එකේදී data enter කරනවා. ලංකාවේ MOH තියෙන 340යි. මේ 340ටම බොහෝ දුරට එකක් දෙකක් හැරුණකොට හැම ඒවටම වාගේ පරිගණක සහ අන්තර්ජාල පහසුකම් තියෙනවා. ඒතොර යටිතල පහසුකම් ප්‍රශ්නෙකුත් නෑ. සහ අපිට මේකේ ට්‍රේනින් ඉවර කරන්න පුළුවන් මාස දෙකක් තුනක් ඇතුළත ඇත්තටම අපි කරා. දැන් මේ අන්තිම ට්‍රේනින් දෙක යන්නේ මාස 3කින් අපි ඔක්කොම ටික කවර් කරා. ඒ නිසා අපි අධ්‍යයන එකේදී දත්ත ඇතුල් කිරීම ගෙනල්ලා තියෙනවා MOH level එකට. වඩාත්ම සුදුසුද නොවුණා. මේ කියපු කාරණේ චුට්ටක් වැඩිදුර විස්තර කරනවා මෙන්න මේ රූප සටහනින්. මේ proposed data flow phase 1. එතකොට මේකේ තේරුම මොකද්ද? phase 1 කියලා පෙන්නනවා නම් යම් දෙයක් තවත් phase තියෙන්න ඕනේ ඉස්සරහට. phase 2 3 ඉදිරියට තියෙනවා. මේ phase 1. phase 1 වල දැන් මේ icon එකෙන් මේ කොළ පාට icon එකෙන් කියන්නේ paper base. ඒ කියන්නේ ඔයගොල්ලෝ සාමාන්‍යයෙන් පාවිච්චි කරන දැනට පාවිච්චි කරන කොළ මේ තියෙන computerize. මොකද්ද වෙන්නේ? අපේ PHM නෝනලා field works ටික 524 හරහා අපිට එවනවා. clinic works ටික 527 හරහා අපිට එවනවා. අපි MOH office එකේදී මේ දත්ත ටික පරිගණකගත කරනවා. වැඩේ එතනින් ඉවරයි. සියලුම report 509 ඇතුළුව වෙනත් සියලුම graph, chart, indicator සියලුම දේවල් ඉන් එහාට MOH, district, provincial, national level වලදී පද්ධතිය විසින් හදලා දෙනවා. ඕක තමයි phase 1 වල වෙන්නේ. පැහැදිලිද මම කියපු කතාව මේ වෙනකොට? අපහැදිලි තැනක් තියනවා නම් අහන්න ඕන. සද්ද නැතුව ඉන්නවා කියන්නේ පැහැදිලි කියන එක. හරිනේ? right. ඊළඟට මේ අපේ පද්ධතියේ වපසරිය ස්කෝප් එක. අපි eRHMIS එකට අදාළ සියලුම දත්ත පත්‍රිකා පරිගණකගත කරන්න සැලසුම් කරලා තියෙනවා මේ පද්ධතිය හරහා. පටන් ගන්න එකකින් ඔක්කොම ටික කරනවා. මේ රූප සටහන ඔයගොල්ලන්ගේ Family Health Bureau එකේ annual report එකේ eRHMIS එකේ තියෙන දත්ත පත්‍රිකා නිරූපණය කරන සටහනක් මේකත් ඒ වගේමයි. ඒ විතරක් නෙවෙයි මේ පණිවිඩය තමයි මේ යම් දවසක නුදුරු අනාගතයේ මේ කොළවල ගණන් ලියන එක නවතින්න යනවා. ඔක්කොම පරිගණකගත වෙනවා. සහ ඒ විතරක් නෙවෙයි maternal mortality surveillance, disease surveillance, ඒ වගේ periodical surveillances පවා අපි මේ පද්ධතිය හරහා කරගන්න බලාපොරොත්තු වෙනවා. එතකොට අපේ වපසරිය සෑහෙන පුළුල්. දැන් අපි කරන්නේ මොකද්ද කියලා කියන්න ගියොත් මේ තියෙන්නේ සරල නිරූපණයක් එක එක ලෙවල් එකේ පාවිච්චි කරන දත්ත පත්‍රිකා. PHM, PHI, MOH, RD, FHP. මේ 30 ගණන් තියෙනවා. මේ ඔක්කොම අර දොඩක් කොට බදාගත්තා වගේ එකට බදා ගන්න ගියොත් එකක්වත් හරියට කෙරෙන්නේ නැහැ. ඒකින්ද අපි මේක අධ්‍යයන වලට වෙන් කළා. දැන් අපි අධ්‍යයන එක පළවෙනි අධ්‍යයනයේ ඉන්නේ. පළවෙනි අධ්‍යයනයේ අපි බලාපොරොත්තු වෙන්නේ මෙන්න මේ නිල් පාටින් දැක්වෙන ටික පරිගණකගත කරන්න.
මේක අපහැදිලි හින්දා ටිකක් මම පොඩි සමීප රූපයකට යන්නම්. මේ තියෙන්නේ PHMBM 511 දින පොතෙන් පටන් අරගෙන එයා 524 හදලා අපිට එවනවා. 517න් පටන් අරගෙන ක්ලිනික් රෙජිස්ටර් එකෙන් 527 හදලා අපිට එවනවා. අපි 527ට වෙනම මාස්ටර් ෂීට් හදනවා, 524ට වෙනම මාස්ටර් ෂීට් හදනවා. කාර්තුවකට මාස්ටර් ෂීට් 6ක් හදනවා නේද? ඒ මාස්ටර් ෂීට් 6 එකතු කරලා ලියනවා 509. 509 හදලා ඒක අපි යවනවා RB එකටයි FSB එකට. ඔය අපි දැන් කරන දේවල් ටික නෙවෙයි තියෙන්නේ. ඕකෙන් මම දැනටම කියලා තියෙනවා පෞල් සෞඛ්‍ය සේවා නිලධාරීන් මේ අධ්‍යයන එකට සහභාගී කරගන්න නැහැ කියලා. පෞල් සෞඛ්‍ය සේවා නිලධාරීන් ඉන්නවනේ. ඒක අමාරු කරගන්න එපා. අපි ළඟදිම එනවා මේ පැත්තට. මේ කොළපාට කොටුවෙන් දක්වන ටික තමයි අපේ දැනට අධ්‍යයන එකේ වපසරික. දැන් මොකක්ද කරන්න යන්නේ කොහොමද කරන්න යන්නේ කියලා මම හිතන්නේ ටිකක් දුරට හරි පැහැදිලි ඇති. හවුද නේද? මේ දවස්වල හම්බන්තොට සද්ද අඩුයි ටිකක් කොහොමද? එහෙම වෙන්න ඕන නෑ උනාට. හවුද නේද? පැහැදිලි. ඔව්. හරි. ඊළඟට මම පොඩි තාක්ෂණික කාරණා ටිකක් කියන්න යන්නේ මේ පද්ධතිය ගැන. මේ මම දැනට කියන්න යන ටික ඔයගොල්ලන්ට පරිගණක දැනුම යම් ප්‍රමාණයක තියෙනවා නම් හොඳටම තේරෙයි. නැත්නම් ටිකක් තේරෙයි. ඒ ගැන එහෙදි කලබල වෙන්න එපා. ඒක තේරුම් නැතත් ඒ හැටි හිත අමාරු කරගන්න එපා. ලොකු වැදගත්කමක් ඇති දෙයක් නෙමෙයි. මම කියන්නේ අපි අපේ පද්ධතිය සඳහා පාවිච්චි කරන software එක එහෙම නැත්නම් පරිගණක වැඩසටහන ගැන. අපි මේ පද්ධතිය සඳහා පාවිච්චි කරන්නේ DHIS2 කියන free and open source customizable software එකක්. මේ software එක ඔයගොල්ලන්ගේ කම්පියුටර් එකේ, desktop එකේ, laptop එකේ වගේම ඔයගොල්ලන්ගේ tab එකේ, smartphone එකේ පාවිච්චි කරන්න පුළුවන්. මේ ලක්ෂණ ඉතා වැදගත් අපි කවදා හරි PHM level එකට යනකොට. මොකද මේ මනුස්සයාට කම්පියුටර් කරගහගෙන ගෙවල් ගන්න බෑනේ. එයාට යන්න පුළුවන් වෙන්නේ එක්ක පොඩි tab එකක් නැත්නම් handheld phone මොකක් හරි handheld device එකක් එක්ක. ඊළඟට අපි චුට්ටක් සාකච්ඡා කරමු DHIS2 කියන පද්ධතිය අපේ මේ කාරණය සඳහා පාවිච්චි කරන්න හේතු මොනවද නැත්නම් ඒකේ වාසි මොනවද කියලා. Advantages of DHIS2. මේ පද්ධතිය මේ DHIS2 කියන පද්ධතිය අද වෙනකොට ලෝකයේ රටවල් 40කට වැඩි ගණනක දියුණු සහ දියුණු වෙමින් පවතින අවුරුදු 15කට වැඩි කාලයක් තිස්සේ පාවිච්චි කරනවා ඒගොල්ලන්ගේ මහජන සෞඛ්‍ය තොරතුරු පද්ධතිය විදිහට. එතකොට මෙච්චර රටවල් ගානක් මෙච්චර කාලයක් මේක පාවිච්චි කරන්නේ මේ software එක හොඳ හින්දා විශ්වාසනීය හින්දා. ඒකින්ද මේ software එක reliable එහෙම නැත්නම් විශ්වාසනීයත්වයෙන් ඉහළයි. සහ මේක බොහොම වටිනා software එකක් වුණත් මේක අපිට ලැබෙන්නේ නිකන් free. දැන් free නිකන් ලැබෙනවා කිව්වහම අපිට නිකන් දැනෙන දේ තමයි ඒක එච්චර හොඳ දෙයක් නෙවෙයි වෙන්නේ නැති. ඒකනේ මුන් නිකන් දෙන්නේ. එහෙමනේ හිතෙන්නේ. හැබැයි මතක තියාගන්න අර හැම ලාභ බඩුවෙම හිලකුත් නැහැ. සහ නිකන් දුන්නු පළියට හැම දෙයකම අගේ නැති වෙන්නේ නැහැ. සමහර අගය ගණන් කරන්න බැරි දේවලුත් අපිට නිකන් හම්බ වෙනවා. මේ software පද්ධතිය software එක ජාත්‍යන්තර ක්‍රමවේදයන්ට අනුව ඉවැලුවේට් කරාම නැත්නම් වැලියේෂන් කරාම මේකේ අගය ඇමරිකානු ඩොලර් මිලියන 40ක් පයින්නවා. සහ ඒක හා බැඳුණු පද්ධති සේවාවන් ඔක්කොම ගන්නකොට 100ක් පයින්නවා. ඇමරිකානු ඩොලර් මිලියන. මේක ඊට ලොකු මුදලක්. මේක අපිට වියදම් කළා මේ පද්ධතිය ගන්න තිබුණා නම් මේ කාරණේ කරන්න වෙන්නේ නැහැ. නමුත් වාසනාවකට මේ software පද්ධතිය නිකන් හම්බ වෙන්නේ free. ඒක ඊටම ලොකු ආශයක් අපිට. සහ මේ software පද්ධතිය accurate නිර්වැරදි ඕනතරම් software තියෙනවා ටිකක් කල් දුවනකොට තමයි වැරදි අහුවෙන්නේ. දැන් මේක අවුරුදු 15ක් දුවලා තියෙන රටවල් 40ක වැරදි තිබුණා නම් ඒවා හැදිලා තියෙනවා. මේ වෙනකොට මේ software පද්ධතිය ඊටම නිවැරදි software එකක් විදිහට දුවනවා. සහ සුරක්ෂිතතාවය security
සෞඛ්‍ය දත්ත සම්බන්ධයෙන් අපි සාකච්ඡා කරනකොට දත්තවල සුරක්ෂිතතාවය ඉතාමත්ම වැදගත්. මේ software පද්ධතිය ඩෙවලොප් කරන්න, එහෙම නැත්නම් සංවර්ධනය කරන්න, මේක ගොඩනගන්න සහභාගී වෙන්නේ ලෝකයේම හැම රටවල් වලම පැතිරිලා විසිරීලා ඉන්න ඔය පරිගණක ක්‍රමලේඛන ශාස්ත්‍රය ගැන ගොඩක් ලොකු දැනුමක් තියෙන අය. ඒගොල්ලෝ මේකට වොලන්ටියර් එහෙම නැත්නම් සල්ලි බාගන්නේ නැතුව තමන් ස්වේච්ඡාවෙන් තමයි මේ සේවාව සපයන්නේ. ඒකින්ද මේකේ දත්ත ආරක්ෂණය සම්බන්ධයෙන් ඊටාම දියුණු ක්‍රමවේදයක් පාවිච්චි කරනවා. දත්ත හොරකම් කරන්න ලේසි නෙවෙයි. මේ පාවිච්චි කරන රටවල් 40න් මේ අවුරුදු 15 පුරා එක වතාවක්වත් දත්ත සොරා ගැනීමක් වාර්තා වෙලා නැහැ. දැන් ඕක ලංකාවේ දත්ත සුරක්ෂිතතාවය ගැන ගැලපුවොත් පහුගිය මාස කිහිපයක කාලය ඇතුළත රටේ ප්‍රධාන පුරවැසියාගේ වෙබ්සයිට් එක දෙවතාවක් හැක් වෙනවා පිට. ශ්‍රී ලංකා ජාතික රෝහලේ වෙබ්සයිට් එක හැක් වෙනවා සතියක් තිස්සේ ඩවුන් සයිට් එක. සහ සෞඛ්‍ය අමාත්‍යාංශයේ වෙබ්සයිට් එක හැක් වෙනවා ඒකත් සතියකමාරක් විතර ඩවුන්. එහෙමයි දත්ත සුරක්ෂිතතාවය ගැන තියෙන තත්ත්වය අද වෙනකොට. නමුත් මේ පද්ධතිය ඉතාමත්ම ඉහළයි දත්ත සුරක්ෂිතතාවය අතින්. suitability මේක අපේ කාරණයට ගැලපෙනවද කියලා බලන එක. ඔව්. මොකද මේ පද්ධතිය ඩෙවලොප් කළම හදලම තියෙන්නේ මහජන සෞඛ්‍ය තොරතුරු කළමනාකරණ public health information management. අපි දැන් කරන්න යන්නේ අපි ඒ කාරණේමයි මේ හදපු කාරණේකම තමයි අපි හරියටම පාවිච්චි කරන්නේ. ඒකින්ද අපේ කාරණේට මේක හරියටම ගැලපෙනවා. සහ මේ සිස්ටම් එක highly scalable. අපිට අද එක ෆෝම් එකකින් පටන් අරගෙන තව මාස 2-3ක් යද්දී ඊතුරු ෆෝම් ටික ක්‍රමානුකූලව එකතු කරගෙන යන්න පුළුවන්. අද එක දිස්ත්‍රික් එකක පටන් අරගෙන හෙට අනිද්ද වෙනකොට තව දිස්ත්‍රික් වලට ව්‍යාප්ත කරන්න පුළුවන්. මේ පහසුකම අපි කාට හරි සල්ලි දීලා software company එකක් එක software එකක් හදුවා නෑ. අලුත් ෆෝම් එකක් හදන්න තව ඒගොල්ලෝ අවුරුද්දක් දෙකක් ගනි. අපිට එහෙම වෙන්නේ නෑ. මේක scalable ඒකින්ද ඒක ඉතා හොඳ වාසියක්. සහ මට නම් මේ software එකේ තියෙන ඉතාමත්ම වැදගත් ලක්ෂණය තමයි මේ advanced data visualization tool කියන්නේ. මේකේ තේරුම අපි මේ පද්ධතියට ඇතුල් කරන දත්ත වලින් අපිට ගන්න පුළුවන් අවශ්‍ය අපිට ඕනම ප්‍රයෝජනය. අපිට ඒවයින් report එකක් හදන්න ඕන නම් අපේ දත්ත වලින් table හදන්න ඕන නම් chart graph හදන්න ඕන නම් කොටිම GIS maps පවා මේ දත්ත වලින් අපිට හදා ගන්න පුළුවන්. සමහර දත්ත පද්ධති තියෙනවා අපි දන්නවා. අපි ඒ පද්ධතියට දත්ත දානවා. ඒ දත්ත දැම්මට පස්සේ අපි දන්නේ නැහැ ඒ දත්ත වලට මොකද වෙන්නේ කියලා. ප්‍රයෝජනට ගන්නවද නැද්ද කියලාවත් දන්නේ නැහැ. මකර කරට ගියා වගේ දත්ත ටික දැම්මා එච්චරයි. අපිට ඇති වැඩකුත් නැහැ රටට ඇති වැඩකුත් තියෙනවද දන්නේත් නැහැ. අපිට පේන්නේ නැහැ. හැබැයි මේ පද්ධතිය අපි දාන දත්ත වලින් අපිට ප්‍රයෝජනය ගන්න පුළුවන්. අර MOH ඔෆිස් එකේ ගහන්න ඕන notice board එකේ ගහන්න ඕන charts graphs ආයි Excel sheet වලින් අතින් අඳින්න ඕනේ දත්ත දැම්මනම් පද්ධතියෙන් print out එකක් අරන් අලවන එක විතරයි. annual MCH review එක තියෙනකොට සිස්ටයි ඩොක්ටයි කට්ටියක් දෙකම එකතු වෙලා කලින් සතියක්ම නිදි මරන්න ඕන නැහැ. අපේ දොස්තර මහත්තයාට පුළුවන් MCH review එක දවසේ උදේ පාන්දර ටයි එකේ ගැටේ ගහන ගමන් print button එක ඔබලා දත්ත ටික අරන් යන්න. MOH නෝනට පුළුවන් සාරේ කට්ට ගහන ගමන් print button එක ඔබලා. හරි. ඒක නම් අපි ටිකක් ඉදිරියට කතා කරමු. ඒ ගැන කිව්වේ මේ ගැන සාරේ කට්ට ගහන එක ගැන නෙවෙයි මේ පද්ධතිය ගැන. social analytics මේ පද්ධතියෙන් ඕගොල්ලන්ගේ දත්ත විශ්ලේෂණය කරගෙන ඒවා සඳහා අනිත් අයගේ අදහස් ලබා ගැනීම මේ පද්ධතිය හරහා කරන්න පුළුවන්. මේ සරලවම කියන්න හදන්නේ මොකද්ද? ඕගොල්ලන්ගේ දත්ත ගැන අනිත් අයගේ අදහස් වෙන කොහොමද සාමාන්‍යයෙන් එන්නේ? MCH review එකේ අවුරුද්දට දවසයි. එදාට තමයි අපේ දත්ත ගැන අපිට විශේෂඥ උපදේශ අදහස් දැනගන්න පුළුවන් වෙන්නේ. මේ පද්ධතිය හරහා අපේ දත්ත සම්බන්ධයෙන් 365 දවසෙම අපිට ඕනම් පද්ධතිය හරහා අනිත් එකට සම්බන්ධ වෙලා ඉන්න අයගේ අදහස් ලබා ගන්න පුළුවන්.
සහ මේ පද්ධතියෙන් performance monitoring මේකේ users ලා දත්ත හොඳට දාන්නේ කවුද හරියට වෙලාවට දත්ත වැටලා තියෙනවද ඒ තොරතුරු බලා ගන්න පුළුවන්. සහ මේ සිස්ටම් එක customizable. දැන් උදාහරණයක් විදිහට ඔන්න 524 අපි හදනවාද ලබන අවුරුද්දේ අපිට අවශ්‍ය වෙනවා මේකට තව data field එකක් එකතු කරන්න නැත්නම් එකක් අඩු කරන්න. මෙහෙම වෙනස්කමක් කරන්න සිද්ධ වුණොත් අපි කම්පැනි එකක් එකතු වෙලා හදපු software එක නම් ඒගොල්ලෝ ඒ පොඩි වෙනස්කම කරන්න ඉල්ලනවා සමහර වෙලාවට මුළු software එකට කියපු ගාණෙන් භාගයක්. සමහරවිට මාස ගානක කාලයක්. හැබැයි අපේ software එකේ ඒ වගේ වෙනසක් කරන්න පුළුවන් අපිටම විනාඩි ගානක් ඇතුළත. ඒ හින්දා මේක ඉතාමත්ම flexible සහ customizable. ඒක ඉතාම හොඳ වාක්‍යයක්. සහ මේ සිස්ටම් එක evolving දියුණු වෙනවා පරිණාමය වෙනවා. software එකක් දියුණු වෙන්නේ කොහොමද? ඒකේ අලුත් versions දෙනවා. දැන් ඕගොල්ලෝ පරිගණකයක ටික කලක් වැඩ කරලා ඇති. දැන් අපි කවුරුත් කැමති Windows 7, 8 හරි 10 හරි එක වැඩ කරන්න. කවුරුවත් Windows 95 XP එක දැන් වැඩ කරන්න කැමති නෑ. ඒක පරණයි. ලෝකයේ ලොකුමයි කියලා සලකන software company එක තමයි Microsoft කියන්නේ Bill Gates මහත්තයාගේ. ඒකෙන් හදන ඒගොල්ලන්ගේ ප්‍රධාන software දෙක තමයි Microsoft Windows සහ Microsoft Office package එක. මේ packages නුත් අලුත් වෙනවා. කොච්චර කාලයකට සැරයක්ද අලුත් වෙන්නේ? අලුත් සංස්කරණයක් එළියට දෙන සාමාන්‍යයෙන් කොච්චර කාලයකට සැරයක්ද? Windows Office දන්න කෙනෙක් ඉන්නවනම් අවුරුදු 3කට සැරයක්. අවුරුදු 3කට සැරයක් තමයි ඒගොල්ලෝ අලුත් සංස්කරණ එළියට දාන්නේ. හැබැයි අපේ eRHMIS පද්ධතියේ මාස 6කට වරක් අලුත් සංස්කරණයක් එනවා. ඒගොල්ලෝ අවුරුදු 3කට එකක් දෙනකොට අපි අවුරුදු 3කට 6ක් දීලා එළියට. ඒකේ වාසිය තමයි අද මේ 2017 තියෙන සිස්ටම් එක නෙමෙයි තව මාස 6කින් තියෙන්නේ. එදාට ගැලපෙන ලක්ෂණ පරණ ලක්ෂණ අද වෙනකොට හරිනේ. අපි කාත් එක්ක හරි කම්පැනි එකකට සල්ලි දීලා අපි software එකක් හදාගත්තා නම් අද තියෙනවා 2017 හදපු ගමන් උණුනේ මේක ෂෝක්. ලස්සන software එකක් තියෙනවා, හොඳ software එකක් තියෙනවා. හැබැයි 2017 තියෙන එකමයි 27, 37, 47. 2050 වෙනකොට මේක පට්ට පරණයි. අවුරුදු 30කට වැඩි software එකක් පරණයි. හැබැයි මේ සිස්ටම් එක අවුරුදු 50ක් නෙවෙයි 100ක් දිවුවත් අද තියෙන එක නෙවෙයි ලබන අවුරුද්දේ තියෙන්නේ. එදාට පවතින ලක්ෂණ වලට අනුරූපව වෙනස් වෙච්ච අලුත් සිස්ටම් එකක් තියෙන්නේ. මේක පරිණාමය වෙනවා, ඉවෝල්ව් වෙනවා. ඒක ලොකු වාසියක්. සහ මේ පද්ධතියට පුළුවන් DHIS2 පද්ධතියට පුළුවන් individual data record manage කරන්න. එහෙම නැත්නම් මේ දත්ත පුද්ගලයන්ට බද්ධ කරලා එකතු කරන්න. දැන් අපි එකතු කරන්නේ නිකන් ඉලක්කම් ටිකක් විතරයි. අපි හරිමනම් සෞඛ්‍ය තොරතුරු එකතු කරන්න ඕන පුද්ගලානුබද්ධ තොරතුරු. අපි දැන් ඒ තත්ත්වයට යන්න ලෑස්ති නෑ. මොකද අපේ resource limitation හින්දා. හැබැයි අපි ඒ තත්ත්වයට යනවා නුදුරු දිනකදී පද්ධතිය දැනටමත් ඒ සඳහා සූදානම්. අපි සූදානම් නොවුනත් සහ මේ පද්ධතිය ඔන්ලයින් සහ ඔෆ්ලයින් වශයෙන් පාවිච්චි කරන්න පුළුවන්. ඒකේ තේරුම තමයි දැන් මේ කියපු කාරණා වලින් වැටහෙනවා ඇති මේක අන්තර්ජාලය හා සම්බන්ධව පාවිච්චි කරන පද්ධතියක්. ඔයගොල්ලෝ දැනටත් සමහර විට අන්තර්ජාලය හා සම්බන්ධ සමහර පද්ධති පාවිච්චි කරනවා ඇති. තියෙන ලොකුම කම්ප්ලේන් එක තමයි ඉන්ටර්නෙට් ස්ලෝ වුණාම වැඩ කරන්න අමාරුයි. ඉන්ටර්නෙට් ස්ලෝ වුණොත් අපිට බලන්න ඉන්න වෙනවා. අපේ සිස්ටම් එක ඉන්ටර්නෙට් ස්ලෝ වුණොත් විතරක් නෙවෙයි ඉන්ටර්නෙට් නැති වුණොත් ඔයාලට වැඩ නවත්තන්න දෙන්නේ නැහැ. වැඩ කරන් යන්න පුළුවන්. offline use කියන feature එක එහෙම තියෙන්නේ. මම ඒ ගැන වැඩි විස්තර ඉදිරියේදී කියන්නම්. interoperability යම් දවසක මේ තොරතුරු පද්ධතීන් අතර දත්ත හුවමාරු කරනවා. මෙතන අපේ පෞල් සෞඛ්‍ය කාර්යාංශ එක පද්ධතියක් තියෙනවා, සෞඛ්‍ය අමාත්‍යාංශයේ තව පද්ධතියක් තියෙනවා. මේ පද්ධති අතර තොරතුරු හුවමාරුව හිතන තරම් ලේසි වැඩක් නෙවෙයි. මොකද මෙහි තියෙන එකයි අරහි තියෙන එකයි වෙනස්. හැබැයි මේ DHIS2 කියන සිස්ටම් එකේ
දත්ත හුවමාරුව සඳහා අවශ්‍ය ස්පෙસિෆිකේෂන්ස් and ස්ටෑන්ඩඩ්ස් හදලා තියෙන හින්දා යම් දවසක පද්ධති අතර දත්ත හුවමාරුව ඉතා පහසුයි. එය ඉතා ලොකු වාසියක් මේ සිස්ටම් එකේ. අවසන් වශයෙන් ඉන්ටර්නැෂනලයිසේෂන් ඒකේ තේරුම දැනටත් මේ පද්ධතිය රටවල් 40කට වැඩි ගානක පාවිච්චි කරනවා. ඒවා එක එක භාෂා පාවිච්චි වෙනවා. දැනටමත් පද්ධතිය භාෂා 8කට වැඩි ගානකට පරිවර්තනය වෙලා තියෙන්නේ. අපි මේ දවස්වල වැඩ කරගෙන යනවා මේ පද්ධතිය සිංහලට සහ දෙමළට පරිවර්තනය කරන්න තාම නැහැ. දැනට අපිට ඉංග්‍රීසියෙන් වැඩ කරන්න වුණාට තව අවුරුදු 2ක් විතර යද්දී අපි හිතනවා මේ පද්ධතිය සිංහලෙන් අපිට බලාගෙන වැඩ කරන්න පුළුවන් මේ කියන සම්පූර්ණයි. තමන් කැමති භාෂාවෙන් විතර කෑ සිංහලෙන් නම් දෙමළෙන් නම් ඉංග්‍රීසියෙන් නම් කැමති විදියට. ඒතර ඒකත් ලොකු වාසියක්. මේවා තමයි පද්ධතියේ වාසි. මම ආයෙත් චුට්ටක් ඔයගොල්ලන්ගේ අවධානය යොමු කරන්න මේ data visualization කියන concept එකට. අපේ දත්ත අපි දාන දත්ත අපිට indicators විදියට බලා ගන්න පුළුවන්. reports විදියට බලා ගන්න පුළුවන්. ඒ වයින් අපිට ඕන විදියට tables හදලා බලා ගන්න පුළුවන්. ඕගොල්ලන්ටම කරන්න පුළුවන්. ඒ වයින් ඕන විදියට charts හදන්න පුළුවන්, graph හදන්න පුළුවන්. ආපහු excel sheet වල දාගෙන පාවිච්චි කරන්න ඕන නැහැ. තත්පර ගානක් ඇතුළත මේව කරගන්න පුළුවන්. සහ GIS maps පවා හදා ගන්න පුළුවන්. මේ තියෙන්නේ මේ පද්ධතියෙන් හදන්න පුළුවන් දේවල් ගැන පොඩි නිරූපණයක්. table, මේ GIS map, pie chart එකක්, bar chart එකක්, line graph chart එකක්. සහ DHIS2 වලින් හදා ගන්න පුළුවන් කියලා අපි කිව්වා GIS maps. මොකද්ද මේ GIS maps කියලා කියනවා නම් ඔයගොල්ලෝ මෙන්න මේ බොහොම සරල හැඳින්වීම. මේ වාගේ maps දැකලා ඇති annual report එකෙත් අපේ සහ නොයෙකුත් තැන්වල මේක බොහොම සරලයි. මොකද මේකේ තියෙන්නේ යම් කිසි දෙයක් මොකක් හරි සිදුවීමක් සම්බන්ධයෙන් මම මොකද්ද කියලා දාලා නැහැ. ඒකේ තියෙන නම්බරයට නැත්නම් අගයට සාපේක්ෂව මේ මැප් එකේ පාට යොදලා තියෙනවා. එතකොට අපිට එක බැලීමකින්ම හොඳ කොහේද නරක කොහේද දුර්වල කොහේද හොඳ වඩාත්ම දියුණු වෙන්න ඕන කොහේද කියලා අදහසක් ගන්න පුළුවන්. මේක ටේබල් එකක දාලා දුන්නා නම් එච්චර ලේසියෙන් ඔලුවට යන්නේ නැහැ. මේ තාක්ෂණය අපේ සිස්ටම් එකේ තියෙනවා. මේක සරල නැහැ. සරල ප්‍රයෝගයෙන් පෙරුණාට මේකට GIS කියන තාක්ෂණය Geographical Information Systems කියන තාක්ෂණය ඕමනයි. ඒ සිස්ටම් ඒ තාක්ෂණය අපි අනුබද්ධ කරලා තියෙනවා අපේ පද්ධතියට. ඒකින්ද මේ විදිහේ maps පවා අපේ සිස්ටම් එකෙන් ලබා ගන්න පුළුවන්. ඔය තමයි අපේ පද්ධතිය ගැන මූලික හැඳින්වීම. දැන් අපි මේ පද්ධතිය කොහොමද ඉම්ප්ලිමන්ට් කරන්න යන්නේ? අපි මේ සිස්ටම් එක phase wise නැත්නම් අධ්‍යයන වශයෙන් තමයි ඩෙවලොප් කරන්නේ. අධ්‍යයන එකේදී 524 27 සහ 509. ඊට පස්සේ අපි මේක පයිලට් කළා දිස්ත්‍රික්ක 3ක පුත්තලම කුරුණෑගල සහ කළුතර. දැන් මේ යන්නේ අපේ ඉම්ප්ලිමන්ටේෂන් phase එක. අපි 2017 අවුරුද්දේ පළවෙනි කාර්තුවේ දැන් මේ ඉවරයි පළවෙනි කාර්තුවේ වුණා විතරයිනේ. මුළු ලංකාවෙම මේක ඉම්ප්ලිමන්ට් කරන්න ප්ලෑන් කරා. සහ කරා. දැන් මේ අද සහ හෙට විතරයි කොටින්ම මාර්තු මාසෙන් එළියට පැන්නේ. අනිත් ඔක්කොම මාර්තු 31කට කලින් අපි ඉවර කරා. සහ ඊළඟට මේ island wide implementation එකට පස්සේ අපි මේ පද්ධතිය වැඩි දියුණු කරනවා තවත් ලක්ෂණ එකතු කරගෙන. දැන් එතකොට අද සරලව කියනවා නම් අද සිට ආයේ කවදාවත්ම මාස්ටර් ෂීට් හැදීමක් නැත. තීරු එකතු කිරීමක් නැත. අර කොලේ බලාගෙන මේ කොලේ ලිවීමක් නැත. 509 ලිවීමක් නැත. ඒක කොපි කිරීමක් නැත. ඒ යුගය ඉවරයි. දැන් අපි පරිගණක යුගයට පිවිසෙන්නයි යන්නේ. ඔබට සතුටුයිද දැන්? මේ සඳහා අපි රට පුරා user training workshops තිබ්බා. අපි MOH staff එකට RDHS level එකෙන් workshops තියාගෙන ගියා මේ අන්තිම දෙක. සහ regional and provincial staff එකට අපි වෙනම workshops තියනවා. මොකද ඒගොල්ලන්ගේ වපසරිය වෙනස් හින්දා. අද අපි වැඩියෙන්ම කතා කරන්න යන්නේ data entry ගැන.
කොහොමද මේ පද්ධතියට data එකතු කරන්නේ? දත්ත දාන්නේ කියන එක තමයි අද කොටින්ම ફોකස් එක. සහ මේකේ data analysis කරන එක ගැන, අර chart graph හදා ගන්න එක ගැන අවාසනාවකට අද වැඩි දුර කතා කරන්න යන්නේ නැහැ. අද බොහොම සරල හැඳින්වීමක් විතරයි දෙන්නේ. ඒ ගැන වැඩි දුර අපි අවශ්‍ය අවස්ථාවවම කතා කරමු. අද workshop එකේ ප්‍රධාන objectives දෙකයි. පළවෙනි එක දැනටම දන්නවා data enter කරන්න පුරුදු වෙන එක. hands on training on data entry. ඒ කියන්නේ මේ ආපු ඕගොල්ලෝ නෙවෙයි මෙතනින් එළියට යන්න ඕන මේ පද්ධතියට data දාන්න පුළුවන් කෙනෙක්. තාම බෑනේ, තාම පටන් ගත්තේ නැන්නේ. right. සහ අපිට තවත් පොඩි objective එකක් කරගන්න වෙලා තියෙනවා. මොකද මේ දත්ත දාන්න නම් අපේ MOH area එක යටතේ තියෙන ඔක්කොම PHM area ටික හරියට අපි අඳුනගෙන ඉන්න ඕනේ. මේ areas ටික හරියටම අඳුනගෙන වැරදි ඒවා තියෙනවා නම් හරි ගස්ස ගන්න ඕන, අඩුපාඩු තියෙනවා නම් හදා ගන්න ඕන. clinics ටිකත් එහෙමයි 527 දාන්න clinics ටික තියෙනවා 24 දාන්න PHM area. මේ අඩුපාඩු ටික හදා ගන්න අද දවසේ මම කියලා දෙනවා. ඔය දෙක කරාම අද workshop එක ඉවරයි. අද workshop එක උතනින් ඉවරයි. එතකොට මේ ගැන මේ දෙවනි කොහොමද අපි මේ අපේ MOH area එක යටතේ තියෙන ආයතනික ව්‍යුහය සකසන්නේ කියන එක ගැන මම පොඩි හැඳින්වීමක් කරොත් මේ MOH එකක් යටතේ අපි තියෙනවා දත්ත එන ස්ථාන වශයෙන් හඳුනාගත්තු PHI area, PHM area, clinic සහ school dental clinics. සහ මේ PHM area යටතේ අපි ස්ථානගත කරලා තියෙනවා GND එහෙම නැත්නම් ග්‍රාම නිලධාරී කොට්ටාශ. එක PHM area එකක ග්‍රාම නිලධාරී කොට්ටාශ එකක් හෝ කීපයක් අයිති වෙන්න පුළුවන්. මේකෙන් අපි මේ අධ්‍යයනයේදී PHI සහ school dental clinic අමතක කළා දානවා. මොකද ඒකෙන් අපි දැනට දත්ත ගන්න යන්නේ නැති හින්දා. දැනට අපේ ફોකස් එක PHM area සහ clinics මේවා අපි නිවැරදිද කියලා හරියට බලා ගන්න ඕනේ. ඊළඟට අපි මේ ලබා ගන්න දත්ත MOH level එකේ RD, PD සහ අන්තිමේදී national level එකේ aggregate කරනවා. aggregate කරලා මේ අවසාන ප්‍රතිඵල ලබා ගන්නවා. මේ විදිහට තමයි සිස්ටම් එකේ වැඩ කටයුතු වෙන්නේ. ඔතනින් අපේ හැදින්වීම ඉවරයි. හැදින්වීම මේ වෙනකොට මොකද මොකුත් දන්නේ නැතුව මෙන්න සිස්ටම් එකක් තියෙනවා ඔන්න දත්ත දාමු කියලා කියන එක අපි හිතන විදිහට සුදුසු නැහැ ප්‍රොෆෙෂනල් ගෲප් එකකට. ඕගොල්ලෝ දැනගෙන ඉන්න ඕන මොකද්ද මේ වෙන්නේ, ඇයි මෙහෙම කරන්නේ, කොහොමද කරන්නේ කියලා. ඒ සම්බන්ධයෙන් මූලික හැඳින්වීමක් තමයි අපි කරේ. ඒ ගැන ගැටලුවක් තියෙනවා නම් දැන් අහන්න පුළුවන්. අදහසක් තියෙනවා නම් කියන්න පුළුවන්. අදහසක් නැත්නම් තේ බොන්නත් පුළුවන්. එහෙමනම් අපි දැන් වෙලාව 10:45යි. අපි